ආයුබෝවන්, සුබ දවසක්. සාරි ටිකක් දැම්මා ඊයේ, ලස්සන සාරි ටිකක් දුන්නා. ඉතින් අදත් ලස්සන සාරි ටිකක් දෙන්න හදන්නේ ක්වොලිටිම ක්වොලිටි හොඳම හොඳ ෂිෆෝන් මැටීරියල් එකේ අලුත්ම අලුත් සාරි ටිකක් දෙන්න තමයි හදන්නේ. අපි බලමු සාරි එක මොකද්ද කියලා. මෙන්න මේ විදිහට සොෆ්ට් ෂිෆෝන් මැටීරියල් එකේ තමයි තියෙන්නේ. ඉතින් මේ සාරිය ටිකක් වටින සාරි එකක්. එතකොට ඔයාලට මේක සාමාන්‍යයෙන් අපේ ෂෝරූම් ප්‍රයිස් එක යනවා මේකේ මේ අලුතෙන් ආපු සාරි එකක් පෙන්නන රුපියල් 3300යි. අද මම මේ සාරි එක මේ තියෙන තුන් කාලක ලස්සන ජැකට් එක මෙන්න මේ විදිහට ප්‍රින්ට් එක. මේකට ලස්සන වර්ක් එකක් දාලා වුණත් ඔයාලට අඳින්න පුළුවන්. මේ ෂිෆෝන් මැටීරියල් එක තමයි තියෙන්නේ. හොඳේ. එතකොට ටූ ටෝන් වෙනවා මෙතනින් මේ විදිහට ලස්සන ටූ ටෝන් කරලා අඳින්න පුළුවන් සාරි. අපි සාමාන්‍යයෙන් මේක ෂෝරූම් එකේදී රුපියල් 2850ට තමයි විකුණන්නේ. මේක එච්චර හොඳ වටින සාරි එකක්. එතකොට මම අද ඔයගලන්ට මේ සාරි එක අපි රුපියල් 2500ට මේ වීඩියෝ එකේදී දෙනවා. ඉතින් ඔයාලා සාරි ගැන දන්නවා නම් ඒක ගැටලුවක් වෙන්නේ නෑ. බලලා ඔයාලට මිලදී ගන්න පුළුවන්. හරිද? ඊට පස්සේ අපි අංක දෙකට යමු. ඊට අපි දෙවෙනි සාරියට යමු. මේකත් ඒ වගේම හොඳ ෂිෆෝන් මැටීරියල් එකේ බෝඩර් එකකුත් අල්ලපු සාරි එකක්. මෙන්න මේ විදිහට ලස්සන ප්‍රින්ටඩ් සාරි එකක්, අන්කොමන් සාරි එකක්. ඔයාට මේකත් අපි රුපියල් 2500කට අද දවසේදී මේ වීඩියෝ එකේදී දෙනවා. ඉතින් ඔන්න පොඩි ෆන්ක්ෂන් එකකටවත් අඳින්න පුළුවන් ලුක් එකක් තියෙන සාරි එකක් තමයි අපි ඔයාට 2500කට දෙන්නේ. ඊට පස්සේ අපි අංක තුනට යනවා. අංක තුනට යනකොට ඒ වගේම තවත් සාරි එකක්. මේ බලන්නකො මිල 3563යි මේ විදිහට. මෙන්න මේක තමයි මේ සාරියේ මිල. Quality chiffon, black and white. මේක ලෝයර් කෙනෙකුට උනත් අඳින්න පුළුවන් විදිහේ සාරි එකක්. මේ තියෙන බ්ලැක් ජැකට් එකකට ලස්සනට අඳින්න පුළුවන් සාරි එකක්. ඔයා ෆැබ්‍රික් එක අරන් බලන්න. අද දවසේදී මේ 3000 ගානේ සාරිය මං ඔයාට රුපියල් 2500කට යුති ජය සාරි මේ YouTube එක, එහෙම නැත්නම් මේ Facebook එක, මේ TikTok එක බලන ඔයාට WhatsApp පණිවිඩයක් දාලා ගෙදරටම ගෙන්වා ගන්න පුළුවන්. අපි යමු අංක 4 වෙනි සාරියට. අංක 4 වෙනි සාරි එකත් ඒ වගේම ඔයාට ක්වොලිටිම ක්වොලිටි සාරි එකක් තමයි දෙන්නේ. මේ තියෙන මේකත් රුපියල් 2500ක තමයි ඔයාට දෙන්න පුළුවන් ඉන්නේ අපිට. මේකත් අලුත්ම අලුත් ලස්සන සාරි එකක් බ්ලැක් ජැකට් එකත් එක්ක මෙන්න මේක තමයි ප්‍රින්ට් එක. මේ විදිහට ලස්සනට අඳින්න පුළුවන් හොඳ ක්‍රේප් මැටීරියල් එකක් තමයි නේ, ක්‍රේප් ෂිෆෝන් මැටීරියල් එකක් තියෙන්නේ. මේකත් ඔයාට ඕන නම් පොඩි ෆන්ක්ෂන් එකකට අඳින්න ඕන. ඕන ලස්සන වර්ක් එකක් දාලා එහෙම ඔයාට ලස්සනට අඳින්න පුළුවන් සාරි එකක්. ඊට පස්සේ අංක පහට යනකොට අංක පහේදීත් අපි ඔයාට දෙනවා අර කලින් පෙන්නපු එක වගේම තවත් ලස්සන මෙන්න මේ නිල් පාට ජැකට් එක තියෙන පීකොක් බ්ලූ ජැකට් එක තියෙන මෙන්න මේ සාරිය. මේ ඔයාට ඕන නම් ලස්සන ක්‍රිස්ටල් වර්ක් එකක් දාගන්න පුළුවන් මේ විදිහට. ඊට පස්සේ මේකේ ප්ලීට්ස් ටික මෙන්න මේ විදිහට තමයි එන්නේ. ටූ ටෝන් සාරි එකක්. රුපියල් 2500 තමයි ඔයාට හම්බ වෙන්නේ. ඊට පස්සේ අපි තව සාරියක් බලමු. අංක 6ට යනකොට මෙන්න මේ විදියට. මේක ඊටත් වඩා ටිකක් මිල වැඩි එකක්. මේක සාමාන්‍ය රුපියල් 4000 ගාණක් විතර වෙන සාරි එකක්. මේ සාරි එකත් මම ඔයාට මේ වීඩියෝ එකේදී රුපියල් මේ 2500කට දෙනවා. මෙන්න බලන්න ජැකට් එක රුපියල් 4900ක සාරියක් 2500කට දෙනවා. ඊට පස්සේ අංක 7ට යනකොට තවත් වටින සාරි එකක් දෙනවා. මෙන්න මේ සාරිය. මේකත් ඔයාට මේ ක්‍රේප් මැටීරියල් එකේ මේ ලස්සන සාරි එක ඔයාට රුපියල් 2500කට ගන්න පුළුවන් වෙනවා. මේ දැක්කද? මේක එන විදිහ බලන්නකො පොඩ්ඩක්. මේ විදිහට තමයි එන්නේ. ඊට පස්සේ ඇඟෙන් ආයෙ ඇඟට යනකොට මෙන්න මේ විදිහට එනවා. මේ තියෙන්නේ. මේකත් රුපියල් 2500කට ජැකට් එකත් එක්ක ගන්න පුළුවන්. ඊට පස්සේ අංක 8ට යනකොට තවත් රුපියල් 4750ක් වටින මෙන්න මේ බෝඩර් එක අල්ලපු ෂිෆෝන් සාරිය 2500කට මේ වීඩියෝ එකේදී දෙනවා. මේ ලස්සන බෝඩර් එකක් අල්ලලා තියෙන බ්‍රොකේඩ්. හරිද? අන්කොමන් සාරියක්, අන්කොමන් ඩිසයින් එකක්, අන්කොමන් බෝඩර් එකක් මෙන්න සැටින් සිල්ක් එකෙන් තමයි මේ ජැකට් එක ඇවිල්ලා තියෙන්නේ. ඊට පස්සේ මම තව සාරියක් අංක 9 වෙනි එකට ඔයාට මෙන්න මේ විදිහේ සාරියක් දෙනවා. මේකත් ලස්සන. අපි බලමු මේක මිල 4250ක් වෙන්නේ. මේ 4250ක් වෙන මෙන්න මේ වටින සාරියත් ඔයාට මම මේ ක්‍රේප් මැටීරියල් එකක් රුපියල් ලස්සනම ලස්සනයි. හරිම ලස්සනයි. ඒ වගේම ක්වොලිටි එකත් එහෙම තමයි. හොඳේ. රුපියල් 2500කට ඔයාලට මේ සාරි එකත් මම දෙනවා මේ වීඩියෝ එකේදී. මේ සාරි එකත් 2500කට දෙනවා. ඔන්න WhatsApp එකක් දාලා ඇනවුමක් දාගන්න. හරිම ලස්සන සාරි එකක්. මේ විදිහට එන්නේ. හැබැයි මේකේ වීවින් ප්‍රශ්නයක් පොඩියට තියෙනවා. ඒ නිසා පොඩි ඩිස්කවුන්ට් එකක් තව දෙයි. 4000 ගාන සාරියක් ඉතින් ඩිස්කවුන්ට් එකක් දෙන්න දෙයක්වත් නෑ. මේක ගොඩක් වටින සාරි එකක්. මේ තියෙන ජැකට් එකත් එක්ක ඔන්න ඔයාට හම්බ වෙනවා. ඊට පස්සේ අපි යනවා තව සාරි එකට. මෙන්න මේ සාරිය. අංක 10. අංක 10 වෙනි සාරිය මං ඔයාට රුපියල් 3500කට දෙනවා. මේක 6000 ගානක් විතර වෙන සුපිරිම සුපිරි ක්වොලිටි සාරි එකක්. මේක ඔයාට මම රුපියල් 3500කට දෙනවා. ඉතින් මේ වගේ සාරියක් අඳින්න නම් ඔයා ගොඩාක් වාසනාවන්ත වෙන්න ඕන. මේ තියෙන්නේ ලස්සන සාරිය. මේක 5500ක සාරි එකක්. මේ තියෙන්නේ. මේ සාරි එක හරිම ලස්සනයි. ෆන්ක්ෂන් එකකට අඳින්න පුළුවන්. මේ විදියට එහෙම නැත්නම් මේකේ පොට දාලා මෙහෙම අඳින්නත් පුළුවන්. ඉතින් ලස්සන සාරි එකක් ඔයාට හම්බ වෙන්නේ රුපියල් කීයද? රුපියල් 3500කට මේ සාරිය හම්බ වෙනවා 10. ඊට පස්සේ 11 වෙනි සාරිය. 11 වෙනි සාරිය හැටියට තව ලස්සන එම්බ්‍රොයිඩර් වර්ක් එකක් තියෙන මෙන්න මේ වගේ රුපියල් 4900ක් වෙන මෙන්න මේ එම්බ්‍රොයිඩර් වර්ක් කියන ලස්සන සාරි එකක් තියෙනවා. ප්‍රින්ටඩ් ෂිෆෝන් මැටීරියල් එකේ සාරියේ එම්බ්‍රොයිඩර් වර්ක් එකක් යනවා. ඒකත් රුපියල් 3500කට දෙනවා. මේ ටික තනිකර එම්බ්‍රොයිඩර්. මේක ප්‍රින්ට්. තැනින් තැන එම්බ්‍රොයිඩර් වර්ක් එකක් තියෙනවා. මේ සාරියත් ඔයාට මේ ෂිෆෝන් සොෆ්ට් ෂිෆෝන් මැටීරියල් එක රුපියල් 3500කට දෙනවා. රෝ සිල්ක් ජැකට් එකත් එක්ක මෙන්න මේ වගේ තමයි එම්බ්‍රොයිඩර් වර්ක් එක ගිහිලා තියෙන්නේ. ගොඩක් වාසියක් නේ. ලොකු වාසියක්. ඊට පස්සේ මේක අංක 12. අංක 12ට යනකොට තවත් 3500කට ඔයාට තවත් වටින සාරියක් ෆන්ක්ෂන් සාරියක් දෙන්න හදන්නේ. මේ සාරි දැන් වෙළඳ පොළේ ආවොත් එහෙම ටිකක් ගාන වැඩි වෙනවා. දැන් අපේ ෂෝරූම් කීපයක් තිබ්බ නිසා අපි ඔයාට මේවා තාම අඩුවට දෙනවා මේ. දැක්කද? ලස්සනයි නේ. මේ විදිහට තමයි එන්නේ. 3500යි WhatsApp එකක් දාගන්න ඩෙලිවරි ගාස්තුව 350යි. වැඩි වෙන කිලෝ එකක් සඳහා රුපියල් 100යි. ඔන්න ලොකු වාසියක් මේක ඔයා අරගන්න. ඔය විදිහට තමයි ඔය සාරි යන්නේ. ඊට පස්සේ අංක 13ට යනකොට තවත් ලස්සන මෙන්න මේ වගේ සාරි එකක් 3500ට ඔයාට දෙනවා. මේ පීකොක් ෆෙදර් එකක් තියෙනවා. ලස්සනට වර්ක් කරලා තියෙනවා ඒක. මෙන්න මෙහෙම තමයි සාරි එක එන්නේ. මේ සාරියත් ඔයාට 3500කට අද දවසේදී මේ වීඩියෝ එකෙන් ගන්න පුළුවන්. මේ ඉතින් ඒකේ ජැකට් එක මෙන්න මේ විදියට ජැකට් පීස් එකකුත් එනවා ඔයාට. කලර් පාට දෙකකින් කලර් ෂේඩින් දෙකකින් එන්නේ. ඒකත් ගන්න පුළුවන්. අංක 14. අංක 14ට යනකොට මෙන්න මේ සාරිය. මේකත් ලස්සන සැටින් සිල්ක් වර්ගයේ බෝඩර් එකක් අල්ලපු ෆන්ක්ෂන් සාරි එකක් නේ ඉතින්. හොඳ සැටින් සිල්ක් එකේ ෆන්ක්ෂන්. දැන් මේකට පොඩි වර්ක් එකක් දාලා ඔයාලට අඳින්න පුළුවන් ෆන්ක්ෂන් එකකට මේ ඉතින්. මේකත් මරු සාරියක්. මේකත් ඔයාලට මම රුපියල් කීයද 3500කට මේ වීඩියෝ එකේදී දෙනවා. ඉතින් මේ වගේ සාරි ගන්නවා නම් ඔයා නිතිජය සාරි එකට එන්න ඕනේ. හරි. එහෙනම් ඔන්න ලස්සන සාරි ටිකක් පෙන්නුවානේ දැන්. ඔයාට පුළුවන් WhatsApp එකක් දාලා දැන් ඇනවුමක් දාගන්න. ඩෙලිවරි ගාස්තුව 350. එහෙනම් මේක ඇනවුමක් දාලා අපි ඊළඟ වීඩියෝ එකත් එක්ක එමු.